වරෙන් යන් දෙන්නත් එක්ක යන්. ඒ වරේ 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 මරේ මූ අල්ලගෙන වරේ. වරේ වරේ. ඇයි? ඒ මූ බයයි නිලු අතරමං වෙයි කියලා. නෑ පොඩ්ඩක් ඉඳහන් දැන් අර පීනන්නත් බෑනේ. පීනන්න ඕනේ නෑ මාත් එක්ක යන්නේ. හරි උඹත් එක්ක යන් ඉතින් දැන් බෑ පොඩ්ඩක් ඉඳහන් ඉතින් මං එන්නම්. ඒ නාමල් පොඩ්ඩක් බලපන්. මුන් දෙන්නත් එක්ක අපි දෙන්නම යනවා. වරේ වරේ වරේ. නෑ බය හිතේ වයින් යන්න. මූ බය හිතෙනවලු යන්න. රංගනත් එක්ක රංගන වරේ රංගන. රංගන වරේ දෙන්නෙත් එක්ක යන්න. රංගන වරේ රංගන. ඔයා මගේ බොක්කද? බොක්ක නෑ. පිට් එකද? අර යන්නද? ඕන හුත්තක් කරනවද? ඕන හුත්තක් කරන අර කරන්න බෑ. අනේ හම්බේ බෑ. එහෙම එහෙම බෑ. ඔයා බොක්කද? බෑ බෑ. මං ඔයා ඇමරිකා ගෙනියනවා. නැගිටින්න. හරි. මාව ඔය ලොස් ඇන්ජලිස් නෙමෙයි බෑ. ඇමරිකා ගෙනියන්න නැති ඉන්න බෑ. නිව්යෝක් ගෙනිච්චත් මං එන්නේ නෑ. මොකක්ද දන්න? මං ඕවට බයයි මං වතුරත් එක්ක සෙල්ලම් කරන්නේ නෑ. මොකද මට මචං කවුරු නැතුණා මං ළමයි දෙන්නෙක් ඉන්නවා. මට මං බලා ගන්නවා. මට මොන හුත්ත නැතුණක් කඩන්න නෑ ළමයි දෙන්නෙක් ඉන්නවා. මං බලා ගන්නවා. මං බලා ගන්නවා. දැන් බලා ගන්නකෝ. දුමින්දත් එක්ක යන්න බෑ බඩ තියෙනවා ඒක නිසා යන්න බෑ. ඔයා එනවද? මොකද ඌ ගිලුනොත් එහෙම මට කොහොමත් ගොඩ ගන්න. ගිලන්න බෑ. මට අඩුම ගානේ මෙහෙමවත් ගහ ගන්න බෑනේ. නෑ ගහ ගන්න පුළුවන්. බෑ බෑ. එන මට ලයිෆ් ජැකට් එකක් දෙන්න ගියා. හරි මං කව තියෙන එක. මැරුණොත් මං සාක්ෂි දෙනවා. උඹත් කොහොම හරි ගොඩයි මං ඒක ඌ දහින දිගේ ඇවිල්ලා ගලක් අල්ලගත්තා. නෑ එකපාර යනකොට එහෙම නෑ දෙපාරක් තුන් පාරක් දාලා ප්‍රැක්ටිස් වෙනවා හරියනවා. පොඩි වැඩ්ඩෙට්ටත් කතා කරා. ඌත් පොඩ්ඩක් ඇඹරුණ අරන් නෑ. කවුද? ඒ මූද සීන් එක කවුද? එන්න එන්න පැහැෙන වැඩි. දැන් මූ හොඳ දියක ආවා මං දන්නේ. ඒ අරුන්ට ෂොට් එකක් ගන්නවා නම් ගන්න ගියා මචං. මේක රටා මම නාච්චි අතරමං කරලා පොන්නේ මාව මැදට දාලා අර අඩි නාමල් අරුන්ට ෂොට් එකක් ගන්නවා ගන්න ගියා. මම එක්ක ඇරියා මාව මට මතකද? මට මතකද? ගාන් වරෙන්. ඈ උදවල අර ෂුවර්ද මචං ගානවා වරෙන්. අර ගියේ මගේ අර අතින් බෝතලේ අර මඩුවක් යනවා කල්සම් ඒ මාරු කරන්න. සාලු සාලු වෙන්න මෙතන මේ මල්වර වෙච්ච උන් කවුරුත් නෑ. මෙහෙම ඉන්න බැරි. මල්වර වෙච්ච උන් කවුරුත් නෑ. මොකද්ද මේ කරන්නේ? රංගන. බලන්න ගෑනු ළමෙක් අඳින්නේ නෑ. ඒ උඹලා හොරෙන් බලන්න එපා. හොරෙන් බලන් ඉන්න එපා. රංගන. අම්මේ අනේ පින් දිද්දේ මා දාන්න බුදු අම්මෝ මේ මත් බෑ. නාමල මේ මරන්න බෑ. මේ අඩෝ බඩ බෑ බං. අඩෝ මං නෑ මං පයින් අම්මා මාව මෙතන. හරි පයින් පයින් මෙතන පයින්. අතර පයින්නත් බෑ. මං මෙන්න මෙහෙම. හරි පයින්. අතර එන ගේ මැදලා. පයින් පයින් පයින්. වතුරටයි මං බය මචං වතුරටයි ගින්දරටයිද. මචං ෂොට් එකක් ගන්න. ෂොට් එකක් ගන්න හරි. ඒ උඹලා හැමතැනම පච්ච ගාලානේ බලන්න බලන්න අපේත් නෑ නේ උත් අපි මේ රටේ ඉඳලා ඇවිල්ලත් නෑ. අන්න එක හරි. ඒ පච්චයක් ගහන් පලයන්. ෂොට් එකක් ගහන් මං ගහන්න නැද්ද? බොන්නේ නැද්ද? ආ බොන්නේ නෑලු බොන්නේ නෑලු බොන්නේ නැත්තම් දෙන්න එපා බොන්නේ නැත්තම්. බොන්නේ නෑ. ඒ බොන්නේ නැත්තම් වාරේ මං ගාවට වාඩි. ලයිෆ් ජැකට් එක ඕනේද? ආ මෙන්න ආ දාගන්න. ඕකේ ඇඩ ගියානේ. ඌ ගත්තේ නැත්තම් සෝරි තමයි. මේකයි ඉතින් එකපාර දන්නේ නැති තැන් වල අපිට වයින්න බෑනේ. අපිත් දන්න නොදන්න විදිහට අපිත් පන්නයි ඉතින්. දන්නවනේ අපිත් පනිනවා. ඉතින් ඒක තමයි ඉතින් දන්නේ නෑනේ දැන්. මචං පයින් වරේ. කෙල්ලෑ වැඩක් නෑ මචං. පුරා වරේ පයින් ඈ. ඔය මෙතන පයින් වරේ. ගා මොනවාද ගා? මේ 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 තම්සි මොනවද ඔය කරන්නේ දැන් පැය ගානක් මෙහෙම වරෙන්. හරි මේක ගැහුවා අපි. නෑ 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 නැති. ඒක පස්සේ ගන්න. නෑ තව චුට්ටයි උගුරක් නෑ නෑ උගුරක් ගහන්න ඕනේ නෑ. නෑ බයිමු ඉතින් බැස්සම උඩ එන්නේ නෑනේ අපි. මේක ගහලා බහිමු. ආ කෑ මොනවද ඕනේ? උන් දෙන්නටත් එක දාපන්. ඔය අලු දෙන්නෙක් ඉන්නේ. මට මුකුත් මං නම් කන්නේ නෑ. නෑ එක අපි දෙන්න එකක් කමු. චුට්ටක් කමු. රයිස් පාරක්. රයිස් ඇන්ඩ් කරි තියෙන ෆ්‍රයිඩ් රයිස්. ඈ මචං කොල්ලා ඒ තියෙනවා ෆ්‍රයිඩ් රයිස් ද රයිස් ඇන්ඩ් කරි. ෆ්‍රයිඩ් රයිස් කමු. කවුද පැන්නේ? කවුද පැන්නේ? ලයිට් ජැකට් උත් එනකොට ගේන්න පුළුවන්ද බං? මේ අපේ මේ අවුරුදු 16 පොඩි බබෙක් ඉන්නවා. එයාට එකක් ඕන. නෑ ජැකට් අරන් එන්න පුළුවන්ද? ආ? නෑ ගෙවලා ගෙවලා සල්ලි එකක් ගෙනෙන් එනවා. හේන බෑපන් ඒ කුරා. කුරා බෑපන් කුරා. මොකද්ද කරන්නේ? නෑ නෑ අයින් කරන්න දෙයක් නෑ ඔතන තියන්න. හොරු නෑනේ කවුරුත් මෙතන හොරු නෑනේ.